හෙලෝ අද කතා කරන්න එන්නේ Nokia 8 එකේ අන්බොක්සිං එක. ඉස්සෙල්ලාම බොක්ස් එක ඕපන් කරගත්තාම බලාගන්න පුළුවන් ෆෝන් එක. ඊට පස්සේ පේපර් වර්ක්ස් ටිකයි SIM tool එකයි බලාගන්න පුළුවන්. ඒ වගේම හෙඩ්ෆෝන් එක. හෙඩ්ෆෝන් එකේ තියෙන 3.5mm ජැක් එකක් නිසා අපිට කියන්න පුළුවන් ෆෝන් එකේ තාමත් පෝට් එක තියෙනවා කියලා. ඊට පස්සේ මේ බොක්ස් එක ඇතුලේ charger adapter එකයි USB type C data cable එකයි බලාගන්න පුළුවන්. මේ ෆෝන් එකට ෆාස්ට් චාර්ජ් සපෝට් කරනවා ඒත් වයර්ලස් චාර්ජ් නම් නැහැ. ෆෝන් එකට අඟල් 5.3ක LCD ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. ඒ වගේම පිටිපස්සේ 30 මෙගාපික්සල් කැමරා දෙකක් තියෙනවා OIS එක. සෙල්ෆි කැමරාව 30 මෙගාපික්සල් වෙනවා. ෆෝන් එක හදා තින්නේ ඇලුමිනියම් බොඩි එකක් එක්ක වගේම ෆෝන් එකට තියෙනවා IP54 සර්ටිෆිකේට් එක. ඒ වගේම ෆෝන් එකේ always on display එක fingerprint එක වගේම clean Android experience එකක් ගන්නත් පුළුවන්. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.